අවුරුදු 20ක් වෙද්දී තමන්ගේම සල්ලි වලින් Toyota Aqua එකක්. අවුරුදු 21 දී Hornet එකක්. I got a switch in my head, I go from living to dead. You got me seeing all red, now I'm becoming a threat. I fucking heard what you said. අවුරුදු 22 වෙද්දී Honda Vezel එකක්. Forget, so now you have a few debts. That shit, it needs to be paid with blood or some sort of pain. You caused a permanent stain, which has determined your fate. I've never seen so clear, I feel the end and it's near. The day of reckoning's here, the sound of deafening fear. මේ හැමදේම කරන්නේ ගෙදර සල්ලි වලින්වත් වෙන කාගේවත් සල්ලි වලින් නෙමෙයි, තමන් මහන්සි වෙලා හම්බ කරන තමන්ගේම සල්ලි වලින්. My energy is next level, so damn you better be careful. I ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ බින්දුවේ ඉඳන් පටන්ගෙන මේ සාර්ථකත්වය වෙනකන් එයා ආපු එයාගේ ගමන ගැන. ලංකාවේ සාමාන්‍ය කොල්ලෙක් O level ඉවර කරලා A level පටන් ගන්න අවදිය වෙන අවුරුදු 17 දී එයා පටන් ගන්නවා තමන්ටම කියලා ඔන්ලයින් බිස්නස් එකක්. ඒ පටන් ගන්නේ ඉගෙන ගන්න එක පැත්තකින් තියලවත් ඉගෙන ගන්න එක අත්හැරලවත් නෙමෙයි. ඕනම කෙනෙක්ට ඉගෙන ගන්න ගමන් තමන්ටම කියලා වියදම් ටිකක් තියෙනවා. ගෙදරට බරක් නොවී මෙන්න මේ වියදම් ටික කවර් කරන්න බලාගෙන තමයි එයා තමන්ටම කියලා ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්නේ. එයා පටන් ගන්න ඔන්ලයින් බිස්නස් එක තමයි ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියලා කියන්නේ. එයා පටන් ගත්ත මෙන්න මේ එයාගේ ඔන්ලයින් බිස්නස් එක නිසා එයාට මුලින්ම පුළුවන් වෙනවා තමන්ගේ වියදම් ටික ගෙදරට බරක් නොවී කවර් කරගන්න. ඉතින් ඒක තමයි එයාගේ ජීවිතයේ පළවෙනි ටාගට් එක වුණේ. මෙන්න මේ විදිහට යද්දී එයාට අවුරුදු 20ක් වෙද්දි, ඒ කියන්නේ වෙන කෙනෙක් ඒ ලෙවල් ලියන අවුරුද්ද වෙද්දි එයා ගේනවා එයාගේ ෆස්ට් වෙහිකල් එක Toyota Aqua එක. මේ තියෙන්නේ එයා ගෙන ආපු එයාගේ ෆස්ට් වෙහිකල් එක. ඕනම කොල්ලෙක් ආස දෙයක් තමයි Hornet එකක් වගේ හොඳ බයික් එකක් Tamanටම කියලා ගන්න එක. ඉතින් මෙයාට පුළුවන් වෙනවා අවුරුදු 21 දී Hornet එකක් ගන්න. ඒකත් තමන්ගේම සල්ලි වලින්. මේ තියෙන්නේ එයාගේ ෆස්ට් වෙහිකල් එකෙන් පස්සේ එයා ගෙන ආපු Hornet එක. ඒ වගේම 2025, ඒ කියන්නේ මේ අවුරුද්ද වෙද්දී එයාට අවුරුදු 22. අවුරුදු 22 වෙද්දී එයාට පුළුවන් වෙනවා එයාගේ සෙකන්ඩ් වෙහිකල් එක විදියට Honda Vezel එකක් ගේන්න. ඉතින් මේ තියෙන්නේ එයා අලුතෙන්ම ගෙන ආපු එයාගේ සෙකන්ඩ් වෙහිකල් එක Honda Vezel එක. තමන්ට කියලා බයික් එකක් අරගෙන කාර් එකක් අරගෙන මේ වගේ සාර්ථක වෙන එක ලංකාවේ තියෙන බහුතරයක් නෙමෙයි හැම කොල්ලෙක් කෙල්ලෙක්ටම තියෙන හීනයක්. ලංකාවේ සාමාන්‍ය කොල්ලෙක් කෙල්ලෙක්ට මේ වගේ තමන්ගේ ඩ්‍රීම් එක ඉක්මනින් ඇචීව් කරගන්න බැරි වෙන්න හේතුව මොකද්ද? ඒ තමයි තමන්ගේ හීනවලට යන්න පුළුවන් හරි පාරක් ලංකාවේ නැති එක. මේ වීඩියෝ එකෙන් කතා කරපු ආශාර ප්‍රසන්ද ගත්තත් එයාගේ හැම ජයග්‍රහණයක් පිටිපස්සෙම තියෙන එක හේතුවක් තියෙනවා. ඒ තමයි එයාගේ හීනට යන්න හරි පාරක් එයාට හොයාගන්න පුළුවන් වුණ එක. එයාගේ හැම හීනටම යන්න පුළුවන් වුණ හරිම පාර තමයි ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියලා කියන්නේ. ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන්නේ ලංකාවේ ඉන්න ඕන කෙනෙක්ගේ තමන්ගේ දවසට තියෙන පැයක දෙකක ෆ්‍රී ටයිම් එක වෙන් කළා වුණත් තමන්ගේ අතේ තියෙන ෆෝන් එකෙන් වුණත් කරන්න පුළුවන් හොඳ ඔන්ලයින් බිස්නස් එකක්. සල්ලි හොයන්න පුළුවන් හොඳ මෙතඩ් එකක්. ඔයත් ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, ඉගෙන ගන්න කෙනෙක් වුණත්, එහෙම නැත්නම් කිසිම දෙයක් නොකර නිකන් ඉන්න කෙනෙක් වුණත් ඔයාගේ ෆ්‍රී ටයිම් එක පාවිච්චි කරලා සල්ලි හොයන්න පුළුවන් හොඳ මෙතඩ් එකක් තමයි ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියලා කියන්නේ. මේ වගේ සල්ලි හොයන්න පුළුවන් හොඳ මෙතඩ් එකක් ගැන හරියට මුල ඉඳලා ඉගෙනගෙන ඒ දේ නොනවත්වා කරගෙන ගියොත් ඔයාගේ සාර්ථකත්වය කාටවත් නවත්තන්න බෑ. ඔයා කරන්න ඕන හරි වෙලාවේ හරි තීරණය ගන්න ඕන එක සහ අපි අපේ හීන ටික ඇචීව් කරගන්න බලාගෙන අපි මොකක් හරි දෙයක් පටන් ගත්තොත් ඒ දේ නොනවත්වා දිගටම කරගෙන යන්න ඕන. මේ වීඩියෝ එක බලන ඔයාටත් හීන ගොඩක් තියෙනව නේද? ඒ හීන ටික ඇචීව් කරගන්න ඔයාට තාම හරි පාත් එකක් හම්බුන්නේ නෑ නේද? ඔයාගේ හීන වලටත් යන්න පුළුවන් හරිම පාත් එක ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් වෙන්න පුළුවන්. ඔයාට තියෙන ඊළඟ ප්‍රශ්නේ තමයි කොහොමද මෙන්න මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන හරියට මුල ඉඳලා ඉගෙන ගන්න කියන එක. ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මෙන්න මේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන සබ්ජෙක්ට් එක ගැන A to Z ඉගෙන ගන්න. ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන්නේ මොකද්ද? මේ හරහා සල්ලි හොයන්නේ කොහොමද? ඒ වගේම හරියට ට්‍රේඩින් කරගෙන යන්නේ කොහොමද කියන හැම දෙයක්ම අපි ඔයාට කියලා දෙනවා. ඔයා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන මුකුත්ම දන්නේ නැති කෙනෙක් නම් අපි ඔයා වෙනුවෙන්ම 100%ක් නොමිලේ හඳුන්වා දීමේ වැඩසටහනක් කරනවා. අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ Zoom හරහා. ඔයාට පුළුවන් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් මගේ WhatsApp group එකට ජොයින් වෙලා ඒ WhatsApp group එක හරහා මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න. මේ ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙලා ඔයාට නොමිලේම ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් කියන්නේ මොකක්ද, මේ හරහා සල්ලි හොයන්නේ කොහොමද, ඒ වගේම හරියට ට්‍රේඩින් පටන් ගන්න කොහොමද කියලා A to Z ඔයාට දැනගන්න පුළුවන්..